Hello campers. මම කැම්පස් එන්. අද ලේක් සයිඩ් බේස් කැම්ප් එකට හොඳටම වැස්ස. අද අපිට එනවා ෆොරින් කපල් එකක්. ඒගොල්ලෝ එන්නේ DIY challenge කියන පැකේජ් එකට. සාමාන්‍යයෙන් මේ පැකේජ් එක ලෝකල් කැම්පර්ස්ලා අතර ඒ තරම් ප්‍රසිද්ධ නැහැ. මොකද ඒගොල්ලෝ ටිකක් වැඩිපුර කම්ෆර්ට් එක හොයනවා. නමුත් ඇත්තටම කැම්පින් කියන්නේම කම්ෆර්ට් සෝන් එකක රැය ගත කරන එක නෙමෙයි. අපිට විවිධ චැලෙන්ජස් එක එක ඇක්ටිවිටීස් අපි විසින්ම කරගෙන අපි ඒවට ෆේස් කරගෙන පොඩි වෙනම ත්‍රිල් එකක් එක්ක රැය ගත කරන එක තමයි ඇත්තටම රියල් කැම්පින් එක. අපි බලමු මේ DIY challenge කියන පැකේජ් එකට මොනවද ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ කියලා. ඔයාලට මුලින්ම එනකොට මේ කැම්ප් සයිට් එකේ කිසිම කෙනෙක් නැහැ. අපි ඔයාලට පාස් කෝඩ් එකක් දෙනවා ගේට් එකට. ඒක වන් ටයිම් පාස් කෝඩ් එකක්. ඔයාලට තියෙන්නේ ඒ පාස් කෝඩ් එක නම්බර්ස් ටික කරකවලා ගේට් එක අරගෙන ඇතුළට එන්න. ඒ එනකොට මෙතන අපි ලෑස්ති කරලා තියෙනවා ඔයගොල්ලන්ට කැම්පින් නයිට් එකකට අවශ්‍ය බේසික් කැම්පින් ගියර්ස් හැමදේම. Tent, camping mattress, cooking grill සහිත fire pit, fire logs, fire starter pack, lanterns, camping chairs and tables, barbecue grill, working lamp, cool box, rechargeable lights, fairy lights, cooking wares, drinking water, trash bins, toilet facilities. මේ වගේ හැම දෙයක්ම ලේක් සයිඩ් බේස් කැම්ප් එකේ DIY challenge package එකට ඔයාලට ලැබෙනවා. ඉතින් ඔයාලත් ලේක් සයිඩ් බේස් කැම්ප් එකට ඇවිල්ලා මේ චැලෙන්ජ් එක try කරලා බලන්න.